මගේ නම වෙත්මිනි ටරින්දි. මගේ පාසල කොළඹ විශාඛා විද්‍යාලය. ඒ වගේම මට ඒ ලෙවල්ස් වලින් 3As තියෙනවා. ඉකෝන් කියන්නේ ඇත්තටම මට ඉස්සර ඉඳන්ම අමාරු විෂයක්. අනිත් එක මං සර්ගේ පන්ති ආවෙත් අවුරුද්දක් විතර පරක්කු වෙලා. නමුත් සර්ගේ ඉගැන්වීම් රටාවත් එක්ක මට ඉකෝන් විෂයට ගොඩක් ආසාවක් ඇති වුණා. වගේම සර් ඒ මිස් වෙච්ච පාඩම් වලට 25 ක්ලාස් එකටත් මට එන්න කිව්වා. ඉතින් ඒ ක්ලාස් එකටත් ගිහිල්ලා මම ඒ ඔක්කොම දේවල් කම්ප්ලීට් කරගෙන කම්ප්ලීට් කරගත්තා. ඉතින් සර් ඉස්සර ඉඳන්ම කියන්නේ අපිටත් ජපුර යන්න ඔයගොල්ලෝ කොහොම හරි මේ එහෙම කියලා අපිව ගොඩාක් මොටිවේට් කරා. ඉතින් අද මට 1.9 1.6ක විතර ලොකු ඉසෙඩ් ස්කෝර් එකක් ගන්න සර්ගේ මොටිවේෂන් එක ගොඩක් උදව් වුණා කියලා මං හිතනවා. ඒ වගේම තමයි සර් දැනටත් අපිට කැම්පස් ඇප්ලයි කරනකොට පවා සර් අපිට මෙන්න මේ ඩිග්‍රීස් මේ යුනිවර්සිටිස් තෝරගන්න කියලා ඉතින් අපි ඔය ඒ ලෙවල් වලින් පස්සෙත් සර් අපිට ඒ ගයිඩ්ලයින්ස් එහෙම දෙනවා. ඉතින් ඇත්තටම මට කියන්න තියෙන්නේ නංගිලා මල්ලිලටත් සර්ගේ ක්ලාස් ඇවිල්ලා සර් කියන වැඩ ටික හරියට කරලා කරොත් එහෙම ඔයගොල්ලන්ටත් හොඳ රිසල්ට් එකට යන්න.